හිතවතුනි, මේ තියෙන්නේ පානදුරේ උඩුමහලේ ගෙවත්තේ ඵලදාව. මේ එක වැලකින් ගත්ත දෙයක්. මේ වැලෙන් මෙච්චර ප්‍රමාණයක් කඩා ගත්තා. කරල් 20කට වැඩි. කොහොමද ඵලදාව? එතකොට ගොවිතැනින් පාඩු වෙනවා කියන්නේ බොරු නේද? මේ මෑ ඇටේ හිටවන්න රුපියල් 20ක් යන්නේ නෑ. ගණන් බැලුවොත්. බිම හිටවනවා නම් දැන් ඊට වඩා වේදනාවක් මට ගිහිල්ලා තියෙනවා තට්ටු තුනක් උඩ හදලා. නමුත් ලාභය කොච්චරද බලන්න. මේ ඔක්කොම ගොවිතැන් වලින් පට්ට ලාභයි. ලොකු ලාභයක් තියෙනවා. මිනිස්සු බොරු කියන්නේ. ඒ හින්දා මේ බොරු වලට රැවටෙන්න එපා. එළවලු මිල ගණන් කියන්නේ බොරු. ගිනි ගණන් වල බඩු විකුණනවා. ඒක නිසා තමන් වවාගෙන කනකොට වෙළඳ පොලේ හොර අහු වෙනවා. ඒ හින්දා තමන්ටත් මේ වගේ වගාවක් කරගත්තොත් වෙළඳ පොළත් එක්ක තරඟ කරන්න තමන්ට පුළුවන්කම තියෙනවා..